හරි බං, ඉතින් එළම අද මම ප්ලේ කරන්නේ ෆ්‍රී ෆයර් මචං. මේක ප්ලේ කරලා අය පහලින් කමෙන්ට් කරන් පලයන්. ආ බං, මේ මං දාපු එක උඹලා එකෙක්වත් මැසේජ් මේ මොකද්ද කමෙන්ට් එකක් කරලා තිබ්බේ නෑ බං. ඊයා බං, ඊයා උඹලා කොල්ලද? ඊයා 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 ඒ මැසේජ් එකක් දාපන්. My god බං, මේක එහෙනම් අමාරු මැච් එකක්. මට මේක දිනන්න බෑ බං. අන්න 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 මං දැක්කෙත් නෑ. ඊචි මට මේ ගන් බෑ බං. මට පුළුවන් ස්නයිපරේ නම් බෑ කොහොමද? නිකන් අර මේ එක දිගට වෙඩි තියන් යන ඒවා. සොටියත් බෑ බං මට. ඊ බං දැම්මා බෝම්බේ දැම්මා පැත්තෙන් ගියා. මැරෙනකම් බලන් හිටියේ නෑ බං. ඔන්න ඔන්න ඊ උ බලු වැඩි බං. හෙඩ්ෂොට් ඊචි බං මූ ගහනවානේ. අන්න අපේ එකා. මොකා වැඩ්ඩද මැට්ටද? මම ප්‍රෝ නෙවෙයි බං. මං ඒක දන්නවා. මම ඌ ප්‍රෝ බං. ආ නෑ ඌ ප්‍රෝ නෙවෙයි බං. මූ ප්‍රෝ බං. ආ ඌ හිතන් ඉන්නේ හෙන වැඩ කියලා බං. දෙන්නම්කො මේකේ. ඒ ෂුවර් ගන්න බෑ. මොන ගන්න එකද ගන්න? මේ ගමු. ඔව් ආ මූ පාත් එක අම්මට දුන්න දැන්. මට සෙම්බ ගණන් ගන්න එපා. නෑ නෑ නෑ. ඌ අයි අම්මා අපේ එකා වැඩ බං. I need glue wall. මගේ channel එකට මචං මම තව වීඩියෝ දාන්න එන views අනුව තමයි. Views like දෙකම බං. ඒ දෙකම like නම් එච්චර නෑ, views අනුව තමයි ඈ. මේ ප්ලීස් අප්පට සිහකෝ අපේ එකා ගහනවා බං. බලන් හිටියත් බැරි. සබ් කරපන්, ලයික් කරපන්, සබ් එකක් දීපන්. ආ මට වැරදුනා. ලයික් කරපන්, ෂෙයා කරපන්, සබ්ස්ක්‍රයිබ් කරපන්. ඕක තමයි මට දෙන්න තියෙනවා. ආ නෑ බං, මට වචන පැටලෙනවා. එහෙනම් කොල්ලෝ අදට මම යනවා. මං ආරේ මොන්ස්ටර්. I need glue wall.